අපි හැමෝම ජීවත් වෙන්නේ අතිශය බලවත් ඒ වගේම ඊටමත් සුව පහසු මායාවක් ඇතුලේ. ඒ මායාව තමයි මම තමයි තීරණ ගන්නේ කියන හැඟීම. ඔබ හිතනවා මමයි මේ වීඩියෝ එක බලන්න තීරණය කළේ. මමයි ඊයේ අර මිනිස්සයාට බනින්න තීරණය කළේ. මගේ අනාගතය තියෙන්නේ මගේ දෑත්වල කියලා. අපි හිතාගෙන ඉන්නේ අපේ මොලේ ඇතුලේ කොහේ හරි මැදක යම්කිසි පාලකයෙක් යම්කිසි මෙහෙයවන්නෙක් සිටිනවා කියලා. අපි ඒ පාලකයට නමක් දීලා තියෙනවා නිදහස් අභිමතය. එහෙම නැත්නම් ෆ්‍රී විල් එක. හැබැයි මොහොතක් නතර වෙලා ඊටාම ගැඹුරින් මේක දිහා බලන්න ඕන. ඔබේ මනසට එන සිතුවිලි ඔබද තෝරන්නේ. දැන් මේ මොහොතේ හදිසියෙම ඔබේ මනසට මොකක් හෝ නගරයක නමක් එනවා කියලා හිතන්න. ලන්ඩන්, ටෝකියෝ, එහෙම නැත්නම් නුවර එළිය, කෑගල්ල ගාල්ල. ඒ නම ඇයි ආවේ? ඇයි වෙන නමක් ආවේ නැත්තේ? ඒ සිතුවිල්ල ඔබේ මනසට එන්න කලින් මම දැන් මේ නගරය ගැන හිතනවා කියලා ඔබ තීරණය කළාද? සිතුවිල්ල හුදෙක් පහළ වුණා පමණයි. ඔබට කිසිම පාලනයක් තිබුණේ නැහැ. සිතුවිල්ල පහළ වුණාට පස්සේ අර මම කියන ව්‍යාජ පාලකයා ඇවිත් ඒකට ලේබල් එකක් ගහනවා ඒක හිතුවේ මම කියලා. ක්‍රියාවක් සිද්ධ වෙනවා ඊට පස්සේ මම ඇවිත් ඒකේ අයිතිය බාර ගන්නවා. 17 වන සියවසේ හිටපු බටහිර දර්ශනයේ ශ්‍රේෂ්ඨයෙක් වුණ බාරුක් ස්පිනෝසා මේ ගැන අතිශය කම්පනයට පත්වන උපමාවක් ගෙනාවා. ඔහු කියනවා කවුරු හරි කෙනෙක් ගලක් අරගෙන ඈත අහසට විසි කරනවා. ඒ ගල අහසේ පියාඹාගෙන යනවා. හදිසියෙම ඒ ගලට සිහියක් ආවොත් ඒ ගල මොනව හිතාවිද? ඒ ගල හිතාවි මම කොච්චර නිදහස්ද? මම අහසේ පියාඹන්නේ මට පියාඹන්න ඕන නිසා කියලා. හැබැයි ඔබ දන්නවා ගල පියාඹන්නේ ගලට ඕන නිසා නෙවෙයි. ගල පියාඹන්නේ කවුරු හරි ඒක විසි කරපු බලය නිසායි. සුළඟේ වේගය නිසායි. ගුරුත්වාකර්ෂණය නිසායි. බලන්න මේ කොයිතරම් බියකරු යථාර්ථයක්ද කියලා. අද නවීන ස්නායු විද්‍යාවේ බෙන්ජමින් ලිබෙට් වගේ විද්‍යාඥයන්ගේ පරීක්ෂණ හරහා මේ යථාර්ථය රසායනාගාර ඇතුලේ ඔප්පු කරමින් සිටිනවා. ඔවුන් පෙන්වා දෙනවා ඔබ යම්කිසි තීරණයක් ගන්නවා කියලා ඔබට දැනෙන්නේ මිලිතප්පර ගණනාවකට කලින් ඔබේ මොළයේ ස්නායු ඒ තීරණය අරගෙන ඉවර නිසා කියලා. ඔබේ තීරණය කියන්නේ හුදෙක් අතීත හේතුඵල දාමයක අවසාන ප්‍රතිඵලයක් විතරයි කියලා. මේ විද්‍යාත්මක යථාර්ථය තවත් ගැඹුරට අරගෙන යනවා නම් ලෝක ප්‍රකට ස්නායු ජීව විද්‍යාඥ රොබර්ට් ස්පැලොස්කි ඔහු කියනවා අපිට නිදහස් කැමැත්තක් තියෙනවා කියලා හිතන එක සම්පූර්ණ විහිළුවක් කියලා. ඔහු කියනවා ඔබ කෙනෙකු නිසා කේන්ති ගන්නවා කියලා හිතන්න. ඒ කේන්තියට හේතුව ඔබ හිතනවා ඔබ ගත්ත තීරණයක් කියලා. හැබැයි ස්පැලොස්කි කියනවා ඒ කේන්තියට සැබෑ හේතුව තප්පරයකට කලින් ඔබේ ඇමිග්ඩලාවට ආපු උත්තේජනයක් කියලා. පැයකට කලින් ඔබේ රුධිරයේ සීනි මට්ටම අඩු වීම. මාසයකට කලින් ඔබ මුහුණ දුන්න මානසික ආතතිය. අවුරුදු 10කට කලින් ඔබේ ළමා කාලයේ සිදු වූ කම්පනය. සහ මීට අවුරුදු දහස් ගණනකට කලින් ඔබේ මුතුන් මිත්තන් ජීවත් වෙච්ච පරිසරයෙන් හැදුණු ඔබේ ජානමය සැකස්ම කියලා. මේ මහා දැවැන්ත ඔබ දන්නේවත් නැති ඔබට කිසිම පාලනයක්වත් නැති හේතු ජාලාවක් අවසන් ප්‍රතිඵලය තමයි කියලා තමයි ස්පැලොස්කි පෙන්වා දෙන්නේ. එතකොට ඔබ මේ මොහොතේ ගන්නා ඊනියා නිදහස් තීරණය මෙන්න මේ ආකාර සම්පූර්ණ ක්‍රියාවලියකින් සකස් වෙච්ච ප්‍රතිඵලයක් පමණයි. හැබැයි නවීන විද්‍යාව අද හොයාගෙන තියෙන මේ සත්‍ය විද්‍යාත්මක උපකරණ කිසිවක් නොමැතිව මීට වසර 2600කට පමණ ප්‍රථම භාගතුන් වහන්සේ විසින් අතිශය ගැඹීර ලෙස මුළු ලෝකෙටම දේශනා කළා. ඒ තමයි අනාත්ම ලක්ෂණය. අනත්ත ලක්ෂණ. භාගතුන් වහන්සේ දේශනා කරන්නේ මේ ශරීරයේ ඇතුලේ නැත්නම් මේ විඥානයේ ඇතුලේ කිසිම දෙයකට යටත් නොවන ස්වාධීන තීරණ ගන්න ස්වභාවයක් නැත. සහ බුද්ධඝෝෂ හිමියන් විසින් විසුද්ධි මාර්ගයේ ඊටාම සුන්දරව මේ පිළිබඳව සාරාංශ කරලා තියෙනවා. කම්මස්ස කාරකෝ නත්ති විපාකස්ස ච වේදකෝ සුද්ධ ධම්මා භවත්තන්ති ඒ වේතං සම්මදස්සනං. ඒ කියන්නේ ක්‍රියාවක් තියෙනවා නමුත් එය කරන කෙනෙක් නැහැ. ප්‍රතිඵලයක් තියෙනවා නමුත් එය අත් විඳින කෙනෙක් නැහැ. පවතින්නේ හුදෙක් හේතු සහ ඵල ක්‍රියාත්මක වීමක් පමණයි කියලා.
මේ කාරණය කොයිතරම් දුරට ගැඹුරට අපේ ජීවිතවලට කාබැදලා තියෙනවාද කියලා කියනවා නම් අපි බලමු බෞද්ධ සාහිත්‍යයේ එන කතාවක් අරගෙන. භාගතුන් වහන්සේගේ කාලයේ හිටිය එක්තරා රහතන් වහන්සේ නමක්. උන්වහන්සේගේ නම පිළින්ද වච්ච. මේ රහතන් වහන්සේ පාරේ වඩිනකොට අනිත් මිනිස්සුන්ට කතා කරේ එම්බා වසලය, අහකට යව, එම්බා වසලය, මේක කරව. රහතන් වහන්සේ නමක් කිසිම කේන්තියක් නැති සියලු කෙලෙස් නසපු කෙනෙක් කියලා අපි දන්නවා. ඇයි මිනිස්සුන්ට වසලයා කියලා කතා කරන්නේ? අනෙක් භික්ෂුන් වහන්සේලා භාගතුන් වහන්සේ හමු වෙලා මේකට පැමිණිලි කරා. එතකොට භාගතුන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි, පිළින්ද වච්ච භික්ෂුව මේ වචනය පාවිච්චි කරන්නේ ද්වේෂයෙන් නෙවෙයි. ඔහු මීට පෙර ආත්ම භාව 500ක්ම එක දිගට ඉපදුනේ බ්‍රාහ්මණ කුලයේ. ඒ බ්‍රාහ්මණ කුලයේ ඉඳගෙන අනිත් අයට වසලයා කියලා කතා කරපු, ඒ කියන්නේ ඒ පුරුද්ද, ඒ කර්ම කෝඩින් එක ඔහුගේ මේ භෞතික ශරීරයේ මේ ස්නායු පද්ධතිය කොතරම් ගැඹුරට කෝඩ් වෙලා ලියවිලා තියෙනවද කියලා කියනවා නම් ඔහු රහත් වෙලා සිත පිරිසුදු වුණත් අර භෞතික පුරුද්ද, ඒ රසායනික ප්‍රතික්‍රියාව ස්වයංක්‍රීයවම ක්‍රියාත්මක වීම සිදු වෙනවයි කියලා. දැන් අපි බලන්න ඕනේ එතකොට අපි මේ හිතාගෙන ඉන්න නිදහස් කැමැත්ත ෆ්‍රී විල් එක කොහෙද තියෙන්නේ කියලා. රහතන් වහන්සේ නමකටවත් තමන්ගේ ශරීරයේ තියෙන අර ගැඹුරු කෝඩින් එක අර අතීත පුරුද්ද වෙනස් කරගන්න බැරි නම් අපි කොහොමද හිතන්නේ අපි ගන්න හැම තීරණයක්ම අපේ පාලනයේ තියෙනවා කියලා. හරියට වලාකුළු එකිනෙක ගැටිලා අකුණක් ගහනවා වගේ. අකුණක් ගහන්න තීරණය කළා නෙවෙයි, හේතු එකතු වුණා, අකුණ දෙහුවා. ඔබට තරහ ගියා නෙවෙයි, හේතු එකතු වුණා, තරහව ඉපදුණා. මේ පරම සත්‍ය, මේ අනාත්ම යථාර්ථය ඔබේ හිස මත තියෙන ලොකුම බර බිමට වැටෙනවා. ඒ බර තමයි මම හැමදේම පාලනය කරන්න ඕන කියන මානසික පීඩනය. පාලකෙක් නැති තැන පාලනය කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. හැබැයි අපි මේ පාලකයා නැති බව පිළිගන්න කොයිතරම් බයද කියලා කියනවා නම් අපි අපේම මනසින් වචන භාෂාව පාවිච්චි කරලා අති විශාල සිරගයක් නිර්මාණය කරගෙන තියෙනවා. මේ සිරගය පේන්නේ නැහැ අපිට ඇහැට. හැබැයි අපි හැමෝම ජීවත් වෙන්නේ ඒක ඇතුලේ. ඔබ හිතනවා ඇති ඔබ ජීවත් වෙන්නේ මේ භෞතික සැබෑ ලෝකයක් ඇතුලේ කියලා. ගස්, ගල්, මිනිස්සු, සත්තු, තරු, අහස, සඳ, ඉර පිරුණු ස්පර්ශ කරන්න පුළුවන් ලෝකයක්. නමුත් ඇත්තම කතාව ඒක නෙමෙයි. ඔබ ජීවත් වෙන්නේ සැබෑ ලෝකයක නොවේය. ඔබ ජීවත් වෙන්නේ වචන සහ සංකල්ප වලින් හදාගත්ත අතිශය පටු සිරගයක් ඇතුලේ. මේ සිරගය කොතරම් සුව පහසුද කියලා කියනවා නම් ඔබ හිතාගෙන ඉන්නේ ඒක තමයි මුළු විශ්වයම කියලා. 20 වන සියවසේ හිටපු බටහිර දාර්ශනිකයෙක් සහ විද්‍යාඥයෙක් වුණ ඇල්ෆ්‍රඩ් කොෂ්ලිබ්ස්කි මේ ගැන මුළු ලෝකයේම කම්පනයට පත් කරන ප්‍රකාශයක් සිදු කරා. ඔහු කිව්වා සිතියමක් යනු භූමිය නොවේය කියලා. හිතලා බලන්න, ඔබ යනවා අවන්හලකට. වියටර් ඇවිල්ලා ඔබට දෙනවා මෙනු පත. මේ මෙනු එකේ ලස්සනට ගහලා තියෙනවා කෑම වල නම්, පින්තූර. හැබැයි ඔබ ඒ මෙනු එක කෑවා කියලා ඔබේ බඩගින්න නිවෙනවද? නැහැ. මෙනු එක කියන්නේ කෑම නෙවෙයි. මෙනු එක කරන්නේ සැබෑ කෑම වේල දිහාවට ඇඟිල්ල දිගු කරන එක විතරයි. වචන කියන්නේත් අන්නේ වගේ මෙනු පතක් කියලා හිතාගන්න. අපේ ඛේදවාචකය තමයි අපි අවුරුදු දහස් ගණනක් තිස්සේ සැබෑ ලෝකයේ අත්විඳිනව වෙනුවට අර මෙනු පත කන්න පුරුදු වෙලා තියෙන එක. ඔබ පාරේ යනකොට විශාල ගසක් දකිනවා. ඔබේ මොලේ ෂණයකින් කියනවා ඒක ගසක්. අන්නේ ලේබලය ගැහුවට පස්සේ ඔබ සැබෑ ගස දකින්න එක නවත්තනවා. ඔබ දකින්නේ ඔබේ ඔළුවේ තියෙන ගස කියන සංකල්පය විතරයි. හැබැයි ස්වභාව ධර්මය ඇතුලේ ගස කියලා වෙන් කරපු තනි වස්තුවක් තියෙනවද? බලන්න කොයිතරම් සංකීර්ණද කියලා. ගස කොතනින්ද ඉවර වෙන්නේ? පස කොතනින්ද පටන් ගන්නෙ? ගහේ මුල් අස්සට යන වතුර කොතනදීද ගහක් බවට පත්වන්නේ? ගහට වැටෙන හිරු එළිය කොතනින්ද වෙන් කරන්නේ? ඔබ හුස්ම ගන්න ඔක්සිජන් පිට කරන ඒ ගස ඔබේ පෙනහළු වලම දිගුවක් නෙවෙයිද? ස්වභාව ධර්මය ඇතුලේ කිසිම සීමාවක් පනවන්නට බෑ. මුළු විශ්වයම එකම එක අකණ්ඩව ගලාගෙන යන ක්‍රියාවලියක් විතරයි. සීමාවන් තියෙන්නේ කොහෙද? සීමාවන් තියෙන්නේ අපේ වචනවල විතරයි. ශ්‍රේෂ්ඨ දාර්ශනිකයෙක් වුණ ලුඩ්විග් විට්ගන්ස්ටයින් මේක තවත් ගැඹුරට අරගෙන ගියා. ඔහු කිව්වා මගේ භාෂාවේ සීමාවන් මගේ ලෝකයේ සීමාවන් වේ කියලා. ඔබට යම් දෙයක් ගැන කියන්න වචනයක් නැත්නම්
ඔබේ මනසට ඒ දේ ග්‍රහණය කර ගැනීමට නොහැකි. ඒ කියන්නේ භාෂාවෙන් අපි යථාර්ථය විස්තර කරනවා නෙවෙයි භාෂාව විසින් අපි දකින යථාර්ථය නිර්මාණය කරනවා. අපි සතුරා කියලා වචනයක් හදාගත්තා. මේ මගේ රට කියලා අපි වචනයක් හදාගත්තා. ඊට පස්සේ අපි ඒ වචනය වෙනුවෙන් යුද්ධ කරනවා. ලේ හලා ගන්නවා. භූමියේ ඉරි ඇඳලා නැහැ. ඉරි ඇඳලා තියෙන්නේ අපේ ඔළුවේ අපේ සිතියමේ. මෙන්න මේ මහා මුලාව තමයි භාගතුන් වහන්සේ එදා අතිශය තියුණු වචනයකින් දේශනා කළේ. උන්වහන්සේ මේ මානසික ක්‍රියාවලිය හඳුන්වුවේ ප්‍රපංච කියලා. පාලියෙන් කියනවා පපංච. ප්‍රපංච කියලා කියන්නේ සංකල්පීය ප්‍රසාරණය කියන අර්ථයෙන්. භාගතුන් වහන්සේ දේශනා කරනවා ඇසට රූපයක් ගැටෙනවා එතන තියෙන්නේ හුදෙක් ස්පර්ශයක් විතරයි. චක්කුංච පටිච්ච රූපේච චක්කු විඤ්ඤාණං තින්නං සංගති පස්සෝ. සැබෑ යථාර්ථය තියෙන්නේ එතන. හැබැයි ඊළඟ ශුද්‍ර මොහොතේම අපේ මොළය අර භාෂාව නැමැති දැල ඒ රූපය උඩට විසි කරනවා. පස්සපච්චා වේදනා යං වේදේති තං සංජානාති. එතකොට යං සංජානාති තං විතක්කේති යං විතක්කේති තං පපංචේති යං පපංචේති තතෝ නිදානං පුරිසං පපංච සංඥා සංකා සමුදාචරಂತಿ අතීත අනාගත පච්චුප්පන්නේසු චක්කු විඤ්ඤේසු රූපේසු. ඊටාම සංකීර්ණයි. මේක ලස්සන මලක්. මම මේකට කැමති. මේක මට ඕන. එකවරම අර පිරිසුදු යථාර්ථයෙන් මැකිලා ගිහින් අපි කතාන්දරයක් ඇතුලේ හිර වෙනවා. ඔබ දුක් විඳින්නේ ලෝකය නිසා නෙවෙයි. ඔබ දුක් විඳින්නේ ලෝකය ගැන ඔබ හදාගෙන තියෙන ඔය වචන සෙට් එක නිසා. කෙනෙක් ඔබට මෝඩයා කියලා බයිනකොට ඔබට රිදෙන්නේ ශබ්ද තරංගය නිසා නෙවෙයි. ඔබ හිතන්න හතුරෙක් අපිට මෝඩයා කියනවා වගේ නෙවෙයි අපේ මිතුරෙක් අපිට මෝඩයා කියනකොට. අපිට ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. මොකද ඒ වචනයට ඔබ දීලා තියෙන අර ගැඹුරු දිගුව නිසා තමයි මෙතන ප්‍රශ්නය ඇති වෙන්නේ. ඒ වචනය අයිති කරගන්න මම කියලා සංකල්පයක් ඔබේ ඔළුවේ හදාගෙන ඉන්න නිසා. වචන කියන්නේ මහා මායාවක් පමණයි. අපි මම කියන වචනය පාවිච්චි කරනවා හරියට මේ ශරීරයේ ඇතුලේ හිර වුණ ඝන වස්තුවක් ගැන කතා කරනවා වගේ. හැබැයි මම කියන්නේ නාම පදයක් නෙවෙයි ඒක ක්‍රියාපදයක්. ඒක ගලාගෙන යන ක්‍රියාවලියක්. අකණ්ඩ වෙනස් වීම. බලන්න අපේ මනසේ තියෙන ව්‍යාකූලත්වය. අපි මේ වචන වලින් හදාගත්ත ව්‍යාජ ඛණ්ඩණය වුණු ලෝකය කොහොම හරි ස්ථිර කරගන්න ආරක්ෂා කරගන්න මුළු ජීවිත කාලයම සටන් කරනවා. ඔහොම සටන් කරගෙන ඉන්න ගමන් මරණයටපත් වෙනවා නැවත ඉපදෙනවා ආයෙ සටන් කරනවා. බැංකු ගිණුම් රක්ෂණ ඉඩම් ගිවිසුම් මේ හැමදේම හරහා අපි හොයන්නේ මොකද්ද? ආරක්ෂාවක්. හැබැයි මේ විශ්වයේ තියෙන භයානකම නීතිය අපි අමතක කරලා තමයි මේ ආරක්ෂාව හොයන්නේ. අපි ස්ථිරත්වය සහ ආරක්ෂාව හොයන්න අපේ විනාශයට තමයි අපි ලං වෙන්නේ. අපි හැමෝම අපේ මුළු ජීවිත කාලයම කැප කරන්නේ එකම එක දෙයක් වෙනුවෙන්. ඒක තමයි මේ ආරක්ෂාව. අපි ගෙවල් වටේ විශාල තාප්ප බඳිනවා, බැංකු ගිණුම් වල සල්ලි එකතු කරනවා, රක්ෂණ ඔප්පු මිලදී ගන්නවා, ගිවිසුම් මස්සම් කරනවා. අපි හිතනවා මේ හැමදේම කරලා මේ වෙනස් වෙන ලෝකයේ ඇතුලේ කිසිදාක වෙනස් නොවන ස්ථීර ආරක්ෂිත තැනක් ගොඩනගා ගන්න පුළුවන් කියලා. හැබැයි විශ්වයේ තියෙන මූලිකම නීතිය අපි අමතක කරනවා. භෞතික විද්‍යාවේ තියෙන අතිශය ප්‍රබල නීතියක් තාපගති විද්‍යාවේ දෙවන නියමය. second law of thermodynamics. අපි ඒකට කියනවා entropy කියලා. මේ විශ්වයේ තියෙන සෑම පද්ධතියක්ම ස්වාභාවිකවම ගමන් කරන්නේ පිළිවෙලක සිට වියවුල දක්වා. යකඩ මලකඩ කනවා. කඳු කාදනය වෙනවා. තරු පුපුරා යනවා. අපේ ශරීරය වයසට යනවා. ඔබ කොතරම් උත්සාහ කළත් මේ විශ්වයේ කිසිම දෙයක් එකම විදියට එකම තැනක පවතින්නේ නැහැ. ඔබ ආරක්ෂාව හොයනවා කියන්නේ ඔබ හරියට ගලාගෙන යන ගඟක් අයිස් බවට පත් කරලා ඒක උඩ ගයක් හදාගන්න උත්සාහ කරනවා වගේ වැඩක්. ගඟ ගලාගෙන යාම තමයි ගඟේ ස්වභාවය. අස්ථිරභාවය තමයි ජීවිතයේ සැබෑ ස්වභාවය. භාගතුන් වහන්සේ මේක දේශනා කරේ අනිච්ච ලක්ෂණ කියලා. අපි හිතනවා අනිච්ච කියලා කියන්නේ හරිම අසුභවාදී දෙයක්. අයියෝ හැමදේම නැති වෙලා යනවානේ කියලා අපි අඬනවා. හැබැයි වෙනස් වීම කියලා කියන්නේ ජීවිතයේ ඛේදවාචකයක් නෙවෙයි. වෙනස් වීම කියලා කියන්නෙම ජීවිතයයි. වෙනස් වෙන්නේ නැති කිසිම දෙයක් ජීවමාන නැහැ. ප්ලාස්ටික් මලක් කවදාවත් පරවන්නේ නැහැ. හැබැයි ඒක ජීවමානත් නැත. මෙතනදී අපි තේරුම් ගත යුතු අතිශය ගැඹුරු මනෝවිද්‍යාත්මක නීතියක් තියෙනවා. බ්‍රිතාන්‍ය දාර්ශනිකයෙක් වුණ ඕල්ඩස් හක්ස්ලි මේක හැදින්වුවේ ප්‍රතිවිරුද්ධ උත්සාහයේ නියමය කියලා. මොහොතක් හිතන්න
ඔබ ගැඹුරු වතුරට වැටෙනවා. ඔබට පීනන්න බැහැ. ඔබ බය වෙලා වතුරත් එක්ක සටන් කරනවා. මම ගිලේ මාව බේරගන්න කියලා ඔබ අත් කකුල් ගසමින් වතුර උඩ පාවෙන්න දැඩි උත්සාහයක් ගන්නවා. හැබැයි ඔබ පාවෙන්න උත්සාහ කරන තරමටම ඔබ තවත් ගැඹුරට ගිලීමද සිදුවනවාය. වතුරත් එක්ක සටන් කරන තරමට ඔබේ මාංශ පේශි තද වෙලා ඔබ ගලක් වගේ බර වෙනවා. එහෙනම් වතුර උඩ පාවෙන්න නම් එකම ක්‍රමයයි තියෙන්නේ පාවෙන්න ගන්න උත්සාහය අතරින්න ඕන. ඔබ සම්පූර්ණයෙන් ඔබේ ශරීරය සැහැල්ලු කරලා වතුරට ඉඩ දුන්නොත් පුදුමයකට වගේ වතුර විසින්ම ඔබව උඩට උස්සනවා. ඔබ පාවෙනවා. ජීවිතයත් හරියට මේ වතුර වගේමයි. ඔබට ආරක්ෂාව අවශ්‍ය නම් ඔබ කළ යුත්තේ ආරක්ෂාව හොයන එක නවත්තන එක. අපිට මේක අමුතු දෙයක් වගේ හිතෙන්නේ අපි මේකට හුරු කරලා නැති නිසා. ඔබේ ජීවිතය අල්ලගන්න, සිර කරගන්න උත්සාහ කරන තරමටම ඔබ ඇතුලේ තියෙන බය සහ අනාරක්ෂිතභාවය දෙගුණ තෙගුණ වෙනවා. ආරක්ෂාව හෙව්වා හැබැයි ලැබුණේම පරම අනාරක්ෂිතභාවයක්. භාගතුන් වහන්සේ දේශනා කළා දුක හටගන්නේ මේ වෙනස් වෙන ලෝකය දිහා බලලා අනේ මේක වෙනස් වෙන්න එපා කියලා අපි කරන දැඩි අල්ලා ගැනීම නිසා, දැඩි උපාදානය නිසයි කියලා. මේ යථාර්ථය තේරුම් ගැනීම සඳහා අපේ පැරණි සිංහල ජන සාහිත්‍යයේ තියෙන අතිශය ගැඹුරු දාර්ශනික අර්ථයක් හැංගිලා තියෙන කවියක් අපි මතක් කරගමු. වනේ ගිජිදාය දුටුවොත් වනසාය, ලිඳ තුල පනිදාය බටුනොත් ඌකාය, අතකින් කරවැලය අතකින් දඬුබෑය, මරණ තුනක් ඇති මිනිහෙක් පැණිකෑය. මේක නිකන් කවියක් නෙවෙයි. මේක තමයි අපේ මුළු ජීවිතයේම සැබෑ යථාර්ථය. ඒක නිසා මේ මරණ තුන තමයි අර එන්ට්‍රොපිය අපි කතා කරන්නේ. අපි මේ අනිත්‍ය වූ ලෝකයක් ඇතුලේ ඊළඟ තප්පරේ මොකද වෙන්නේ කියලා දන්නේ නැතුව අර తాවකාලිකව ලැබෙන පැණි බින්දුව, ඒ කියන්නේ මේ පංච ඉන්ද්‍රියයන්ගෙන් ලැබෙන తాවකාලික සැපය, සල්ලි, බලය පස්සේ දිවීම තමයි සිදු කරන්නේ. අපි හිතනවා ඒ පැණි බින්දුව තමයි මුළු ජීවිතේම කියලා ඒ වෙලාවේදී. හැබැයි මේකෙන් අපිට දෙන ගැඹුරුම අවබෝධය මොකද්ද කියලා බැලුවොත් අපි කොහොමත් වැටෙනවා. මේ හැමදේම කොහොමත් විනාශ වෙනවා කියන අර සැබෑ යථාර්ථය සම්පූර්ණයෙන් බාරගත්තාම අර తాවකාලික පැණි බින්දුවට තියෙන කෑදරකම සහ මේ ආරක්ෂාව හොයමින් ජීවිතය අල්ලගන්න හදන එක අතහැරියාම ඔබ අගාධයට වැටෙනවා කියන එක තේරුමක් නැති වෙලා යනවා. ඒක කිසිදු ආයාසයකින් තොර පාවීමක් බවට පත්වනවා. දැන් අපිට තේරෙනවා පාලකයෙක් නැහැ. සීමාවන් තියෙන වචනවල විතරයි. ආරක්ෂාව කියලා කියන්නේ මායාවක් විතරයි. එහෙනම් අපි කවුද? අපි කියන්නේ මේ මහා විශ්වයේ තනි වුණ, හුදකලා වුණ අසරණ ජීවීන් කොට්ටාසයක්ද? නැහැ. බොහෝ දෙනෙක් හිතන්නේ මේ විශ්වය කියන්නේ අතිවිශාල හිස් අවකාශයක් කියලා. ඒ අවකාශය ඇතුලේ පාවෙන දූවිලි අංශුවක් වගේ කුඩා පෘථිවියක්, ඒ පෘථිවිය උඩ ඉන්න කූඹියෙක් තරම්වත් නොවටිනා ජීවියෙක් තමයි මම කියලා. අපි අපේ කුඩාකම ගැන හිතලා, අපේ ජීවිතවල තියෙන తాවකාලික බව හිතලා ඒ ගැන බියටපත් වෙනවා. හැබැයි නවීන ක්වොන්ටම් භෞතික විද්‍යාව අද මේ වෙනකොට මේ කතාව සම්පූර්ණයෙන්ම කන පිට හරවලා තියෙන්නේ. ක්වොන්ටම් ලෝකයේ තියෙනවා ක්වොන්ටම් පැටලීම, ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් කියලා සංකල්පයක්. ඇල්බර්ට් අයින්ස්ටයින් පවා මේකට කොයිතරම් බය වුණාද කියලා කියනවා නම් ඔහු මේක හැඳින්වුවේ ස්පූකි ඇක්ෂන් ඇට අ ඩිස්ටන්ස් කියලා. මොකද්ද මේ ක්වොන්ටම් පැටලීම කියන්නේ? එකට සම්බන්ධ වුණ කුඩා අංශු දෙකක් ගන්න. දැන් මේ අංශු දෙක විශ්වයේ දෙකලවරකට, ඒ කියන්නේ ආලෝක වර්ෂ බිලියන ගණනක් ඈතට වෙන් කරලා දාන්න. ඒ අතර කිසිම භෞතික සම්බන්ධකමක්, වයර් එකක්, කිසිම කනෙක්ෂන් එකක් නැත. හැබැයි විද්‍යාඥයින් එක අංශුවක හැසිරවීමක් හෝ වෙනසක් කළොත් කිසිම කාල ප්‍රමාදයකින් තොරව ආලෝකයේ වේගයටත් වඩා වැඩි වේගයකින් ඒෂණයකින්ම අර ආලෝක වර්ෂ බිලියන ගණනක් ඈතින් තියෙන අනිත් අංශුවත් ඊට ප්‍රතිචාර දක්වනවා. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අවකාශය සහ දුර කියන්නේ අපේ මොළය විසින් හදාගත්ත තවත් එක මායාවක් විතරක් කියන එකක්. මේ විශ්වයේ තියෙන කිසිම දෙයක්, කිසිම ජීවියෙක්, කිසිම පරමාණුවක් එකිනෙකින් වෙන් වෙලා නැත. මේසය, පුටුව, ගස, ඔබ දකින සතුරා, ඈත අහසේ තියෙන තරු, මන්දාකිනි සහ ඔබ මේ සියල්ලම යටින් දිවෙන නොපෙනෙන එකම අකණ්ඩ ජාලයකින් ගැටගැහිලා තියෙන්නේ. ලෝකය කියන්නේ බිලියඩ් බෝල වගේ එකිනෙක හැප්පෙන තැනක් නොවේය. ලෝකය කියන්නේ එකම එක දැවැන්ත නොබැඳුණු සජීවී ස්වභාවයක්.
දැන් මේ නවීන විද්‍යාත්මක සොයා ගැනීම අහනකොටම අපිට මතක් වෙන්නේ මීට අවුරුදු දහස් ගණනකට කලින් පෙරදිග දර්ශනය. විශේෂයෙන්ම හුවායන් බෞද්ධ සම්ප්‍රදාය තුළ දේශනා කරපු අතිශය සුන්දර ගාම්භීර උපමාවක්. ඒ තමයි ඉන්ද්‍රාගේ දැල. මොහොතක් ඇස් පියාගෙන මේ මහා දැල මනසින් දකින්න. අනන්ත වූ විශ්වය පුරාවටම විහිදිලා තියෙන කෙලවරක් නැති දැලක් තියෙනවා. මේ දැලේ සෑම ගැටයකම අතිශය දීප්තිමත් පිරිසිදු මුතු ඇටයක් තියෙනවා. ඒ වගේ මුතු ඇට අනන්ත ගණනක් මේ දැලේ තියෙනවා. දැන් ඔබ ඒ දැලේ තියෙන එක මුතු ඇටයක් දිහා විතරක් ඊටාම ලං වෙලා බලන්න. ඔබට මොකද්ද පේන්නේ? ඒ එක මුතු ඇටේ ඊටාම පැහැදිලිව අර දැලේ තියෙන අනෙක් සියලුම අනන්ත වූ මුතු ඇටවල හැඩය ප්‍රතිබිම්බගත වෙලා තියෙනවා පේනවා නේද? එපමණක් නෙවෙයි, ඒ ප්‍රතිබිම්බ වෙලා පේන මුතු ඇට ඇතුලේ නැවතත් අනිත් මුතු ඇට සියල්ලේම ප්‍රතිබිම්බයන් තියෙනවා. ප්‍රතිබිම්බ ඇතුලේ ප්‍රතිබිම්බ අනන්තය දක්වා විහිදෙනවා. ඔබ කියන්නේ මේ විශ්වයේ තියෙන කුඩා දූවිලි අංශුවක් නෙවෙයි. ඔබ තමයි අර ඉන්ද්‍රාගේ දැලේ තියෙන එක මුතු ඇටයක්. ඔබ දිහා ගැඹුරින් බැලුවොත් මුළු විශ්වයේම අතීතය, වර්තමානය සහ අනාගතය ඔබේ ඒ කුඩා ශරීරයේ සහ විඥානය ඇතුලේ සම්පූර්ණයෙන්ම ගැබ් වෙලා තියෙනවා. භාගතුන් වහන්සේ රෝහිතස්ස සූත්‍රයේදී දේශනා කළේ මෙන්න මේ පරම සත්‍ය. මම මේ බඹයක් පමණ වූ සවිඥානික වූ ශරීරය තුලම ලෝකයත්, ලෝක සමුදයත්, ලෝක නිරෝධයත්, ලෝක නිරෝධගාමිනී ප්‍රතිපදාවත් පනවමි. ඔබ විශ්වයේ කුඩා කොටසක් නෙවෙයි. ඔබ කියන්නේ මුළු විශ්වයම තනි ලක්ෂයක් විදියට ප්‍රකාශ වන ක්‍රමයක්. ඔබ අඬනකොට මුළු විශ්වයම ඔබ හරහා අඬවනවා. ඔබ සිනාසෙනකොට මුළු විශ්වයම ඔබ හරහා සිනාසෙනවා. අර අපේක්ෂා භංගත්වය කියන මම විශ්වයට ආගන්තුකයෙක් කියන කතාව කොයිතරම් ලොකු බොරුවක්ද? මේක තේරුම් ගත්තම අර අපි කලින් කතා කර පාලකයෙක් නැතිවීම, වචන වලින් හිරවීම, ආරක්ෂාවක් නැතිවීම කියන හැමදේම බියක් නෙවෙයි, මහා නිදහසක් බවට පත් වෙනවා. මොකද ඔබමයි මේ මුළු සෙල්ලමම නිර්මාණය කරලා තියෙන්නේ. ඔබ වෙන කවුරුවත් එක්ක සටන් කරලා නැහැ. ඔබ සටන් කරන්නේ ඔබත් එක්කමයි. ඔබ බය වෙලා ඉන්නේ වෙනස් වෙස් මූණු දාගත්ත ඔබවම දැකලා. හැබැයි මෙතනදී අපිට අතිශය ප්‍රායෝගික ප්‍රශ්නයක් මතුවනවා. පාලනයක් නැත්නම්, වචන මායාවක් නම්, විශ්වයම එකම දැලක් නම් මම කොහොමද හෙට උදේ නැගිටලා කාර්යාලයට යන්නේ? මං කොහොමද මගේ දරුවන් සමග, බිරිඳ සමග, සැමියා සමග වාසය කරන්නේ? බොහෝ දෙනෙක් මේ යථාර්ථය අහනකොට එකවරම විශාල හිස් බවකට, එකවරම විශාල කලකිරීමකට පත් වෙනවා. ඔවුන් හිතනවා අයියෝ කිසිම දෙයක තේරුමක් නැත්නම් ඇයි අපි මේවා කරන්නේ? මම හැමදේම අතහැරලා කැලේකට යනවා කියන එක. ඒක කළ හැකි නම් හොඳයි. හැබැයි හොඳින් මතක තියාගන්න ඕන, ඔබ ඒ හැමදේම අතහැරලා කැලේකට ගියත් ඔබ කරන්නේ අර මමත්වය නැමැති රෝගයම වෙනත් විදියකින් පෝෂණය කරන එකක් විතරක් නම් එහි තේරුමක් නැත. ඒ කියන්නේ මම මේ ලෝකේ දේවල් අතරපු කෙනෙක්. එහෙම හිතලා අලුත් විස්මුණක් දාගන්නවා නම් ඒක කිසි තේරුමක් නැතිය. ඉන්න ඔබේ සදහටම අතහැරලා යනවා නම් එහි වටිනාකමක් ඇත. ඒක තමයි විලියම් ෂේක්ස්පියර් වරක් කිව්වේ, මුළු ලෝකයේම රංගමඩලකි සියලු මිනිසුන් සහ ගැහැණුන් එහි නළුවන් සහ නිලියන් පමණි. අපි ඕනනම් මේකට හින්දු දර්ශනය ඇතුලේ තියෙන යමක් ගලපමු. මායා සහ ලීලා කියලා. මහා මායාව සහ දිව්‍යමය ක්‍රීඩාව කියලා. හිතන්න අතිදක්ෂ සම්මානනීය නළුවෙක් ගැන. ඔහු වේදිකාවට එනවා. අතිශය දුක්ඛිත රජෙකුගේ චරිතයක් රඟපාන්න. නාට්‍ය ඇතුලේදී ඔහුට ඔහුගේ මුළු රාජ්‍යම අහිමි වෙනවා. ඔහුට සමීපතයන් ඔහුව පාවා දෙනවා. ඔහු වේදිකාව උඩ අඬනවා, කෑ ගහනවා, කඩුවක් අරගෙන සටන් කරනවා. ප්‍රේක්ෂකාගාරයේ ඉන්න සෑම දෙනාම ඒක බලලා අඬනවා. ඒ රංගපෑම කොතරම් තාත්විකයිද කියලා කියනවා නම් මුළු ශාලාවම ඒ කතාව ඇතුලේ අතරමං වෙලා. හැබැයි අර වේදිකාව උඩ කඳුළු සලන නළුවා ඇත්තටම දුක් වෙනවාද? ඔහුගේ අතුලාන්තය ඇත්තටම කම්පණය වෙලාද? නැහැ. ඔහු අඬන ගමන් ඔහුගේ යටිහිත දන්නවා මේක මගේ රංගපෑමක් විතරයි. තිරය වැටුණු ගමන් මම ආයෙත් මාගේ සාමාන්‍ය ඇඳුම් ඇඳගෙන සිනාසෙමින් ගෙදර යනවා කියලා.
ඔහු රඟපාන අතරතුර ප්‍රේක්ෂකයන් දිහා බලමින් ඒ රඟපාමේ තාත්විකත්වය තවදුරටත් හොබා දක්වනවා. හොඳ අවධානයක් යොමු කළ මේ කතාව අහන්න. ඔහු ඒ චරිතය උපරිමයෙන්ම රඟපාන්නේ ඔහු ඒ චරිතය නොවන බව ඔහු දන්නා නිසාමයි. ඔහුට ඒ චරිතය අහිමි වෙයි කියලා බයක් නෑ. ඔබේ ජීවිතයත් හරියට මෙන්න මේ වේදිකාව වගේ. ඔබට අම්ම කෙනෙක් වෙන්න, තාත්ත කෙනෙක් වෙන්න, වෛද්‍යවරයෙක් වෙන්න, ව්‍යාපාරිකයෙක් වෙන්න මේ ලෝක නාට්‍ය ඇතුලේ චරිතයක් ලැබිලා තියෙනවා. මේ දර්ශනය තේරුම් ගත්තා කියලා ඔබේ චරිතය විනාශ කරගන්න අවශ්‍ය නැහැ. ඒ වෙනුවට ඔබ කළ යුත්තේ අර දක්ෂ නළුවා වගේ ඔබ රඟපාන චරිතය උපරිමයෙන්ම රඟපාන එක. ඔබට පුළුවන් ඔබේ දරුවන්ට මුළු හදවතින්ම ආදරය කරන්න රඟපෑමක්. උපරිමයෙන්ම රැකියාවට යන්න, කන්න බොන්න, යාළුවොක්ක hina වෙන්න. හැබැයි මේ හැම දෙයක්ම කරන ගමන් කවදාවත් අමතක කරන්න එපා අර නළුවා කවුද කියන එක. ඔබ රඟපාන්නේ චරිතයක් පමණයි කියලා අතිශය ගැඹුරු සත්‍ය නිරන්තරයෙන්ම ඔබේ ඇතුලේ දෝංකාර වෙන්න දෙන්න ඉඩ අරින්න. එක දවසක් ඒවි ඔබට ඒ රඟපෑම කිරීමට නොහැකි. අන්න එදාට පමණක් ඔබ එතනින් ඉවත් වෙලා යන්න. හුදකලා වෙන්න. පැවිදි වෙන්න. මාර්ගයට පරිපූර්ණව බහින්න. එතෙක්කල් මානසික ආතතිය ඇති කරගන්න උත්සාහ කරන්න එපා. අන්න ඒක නිසා භාග්‍යතුන් වහන්සේ මේ ලෝකයේ ඇතුලේ ජීවත් වෙන්න කියලා අපිට කිව්ව හරියට නෙළුම් මලක් වගේ. උන්වහන්සේ දේශනා කළා ජලයේ ඉපදුණු නෙළුම ජලයෙන් පෝෂණය වෙලා ජලයෙන් ඉහළට මතුවෙලා ජලයේ නොගෑවී පවතිනාසේම. අන්‍ය ආකාරයෙන්ම ලෝකයේ මැද ජීවත් වෙමින් ලෝකයේ කිසිවක නොගෑවී වැඩ කරන්න. ඒක පැවිද්දන්ට වෙනස්, ඒක ගිහියන්ට වෙනස්. ගිහියෝ පැවිද්ද බවට පත් වෙනකොට ඒක වෙනස්. ඒ නිසා මම මේ ගිහියන්ට කතා කරන නිසා ගිහිය තේරුම් ගන්න ඕනේ මේ මට්ටමින් පමණයි පැවිදි මට්ටමට යන්න උත්සාහ කරන්න එපා කිසිම කෙනෙක්. ඒක නිසා උපරිම නිදහසක් තියෙනවා. ඒ නිදහස ඉස්සරහා තියෙනවා ඔබේ. ඔබට ඒක පේන්නේ නැති එක විතර ප්‍රශ්නේ. වචන පාවිච්චි කරන්න. හැබැයි වචන නැමැති සිරගේ ජීවත් වෙන්න එපා, හිර වෙන්න එපා. වචන කියන්නේ සිටියමක් විතරයි කියලා මතක තියාගන්න. ඔබේ අනාගතය සැලසුම් කරන්න. හැබැයි අනාගතයේ වහලෙක් වෙන්න එපා. හෙට දවස කියන්නේ මායාවක් කියලා මතක තියාගන්න. ශරීරය ආරක්ෂා කරගන්න, සෞඛ්‍ය සම්පන්න වෙන්න. හැබැයි මේ වෙනස් වෙන ලෝකයේ කිසිම දෙයක් ස්ථීර නැති බව සෑම විටම මෙනෙහි කරන්න. අල්ලා ගැනීම සම්පූර්ණයෙන්ම අතහැරියම ජීවිතය කියන්නේ බරක් නෙවෙයි, එය පූර්ණ සෞන්දර්යයක්. දැන් ඔබ මේ වීඩියෝ බලන මොහොතේ දිගු හුස්මක් ගන්න. ඔබේ හිස මත තියෙන අර ලොකුම බර මම මේ හැමදේම පාලනය කරන්න ඕන, මම මේ ජීවිතයේ කොහොම හරි ගොඩ දාන්න ඕන කියන මේ මහා පීඩනය හුස්මත් එක්කම පහළට වැටෙන්න ඉඩ අරින්න. පාලනය කරන්න දෙයක් නැහැ. මොකද ඔබමයි විශ්වය, විශ්වයමයි ඔබ. ඔබ මේ දැන් අත්විඳින සාමාන්‍ය මොහොත ඒක කොතරම් සරල වුණත්, උදාහරණයක් විදියට ඔබ දැන් වාඩි වෙලා හුස්මක් ගන්නා මේ තප්පරය ඇතුලේ අර ඉන්ද්‍රාගේ දැලේ තියෙන අනන්ත වූ මුතුවට සියල්ලම දිලිසෙනවා. මේ මොහොත සම්පූර්ණයි. ඔබට ළඟා වෙන්න වෙනත් ආධ්‍යාත්මික තැනක් නැහැ. මේ දැන් මේ මොහොතේ ඔබ යථාර්ථයේ පතුලටම කිමිදිලා ඉවරයි. හුදෙක් ඇස්සරලා ඒ නර්තනය දිහා බලාගෙන ඉන්න. ඒ නාට්‍ය රස විඳින්න. එනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි.